Hi everyone, welcome to Everywhere channel. Please like, subscribe, and press the bell button. Thank you. Hi everyone, welcome to Every channel. Other lesson එකේදී අපි ඉගෙන ගන්න යන්නේ what are the usage of COUNTIF and COUNTIFs function. Okay? ඒක describe කරනම මම already table එකක් create කරලා තියෙනවා with fruit and locations. Right? Okay. මට මුලින්ම දැනගන්න ඕනේ මගේ මේ fruit range එකේ mangoes කී පාරක් අරන් තියෙනවද කියලා මට හොයාගන්න ඕනේ. Right? මට මෙතන count එක use කරලා හොයන්න බෑ. count එකෙන් කරන්නේ අපි මොන හරි set of range එකක් select කරොත් එතන මොන හරි numbers contain වෙලා තිබුත් ඒකේ count එක හොයන එක තමයි count එකෙන් හොයන්නේ. right? එතකොට අපිට count විතරක් use කරගෙන මේක අපිට හොයන්න බෑ. අනිත් එක තමයි අපි මෙතන condition එකක් දෙනවා. අපි කියනවා මේ fruit range එකේ තියෙන mangoes කී පාරක් mangoes අරන් තියෙනවද කියලා හොයලා දෙන්න කියලා. right? එතකොට ඒ වගේ condition එකක් use කරනකොට අපි Excel වලින් use කරන function එක තමයි if function එක. ඔයගොල්ලෝ මතකද මම previous videos වල මේ කියලා දුන්නා if function එක කොතනද use කරන්නේ කියලා. if function එක අපි use කරන්නේ මොන හරි condition base කරලා. right? හිතමුකෝ දැන් මොන හරි pass fail හොයන්න, true false හොයන්න මේ වගේ conditions වල base කරලා තමයි අපි if function use කරන්නේ. මෙතන තියෙන්නේ මට count එකත් හොයන්නත් ඕනේ condition එකකුත් දෙන්න ඕනේ. එතකොට මම කරන්නේ මේ function දෙකම එකට එකතු කරලා use කරනවා function එකක් count if කියලා. right? count if එකෙන් වෙන්නේ අපි මොන හරි set of range එකක් select කරනකොට ඒකේ තියෙන මට ඕන output එක condition එකත් එක්ක දෙන්න එක තමයි එකෙන් කරන්නේ. අපි කරලා බලමු equal count if open bracket. right? count if එකේ මොකද කියන්නේ count the number of cells within the range that meet the given condition. given condition කියන්නේ එක condition එකක්. අපිට මොන හරි හොයාගන්න ඕනේ with one condition. එතකොට අපි use කරන function එක තමයි count if. tab එක press කරලා මම bracket එක open කරා. මගේ පළවෙනි condition එක තමයි range. ඒ කියන්නේ මට හොයාගන්න ඕනේ mango නේ. එතකොට range එක කියන්නේ mango තියෙන අර entire column එකම මම select කරන්න ඕනේ. comma මගේ criteria එක මොකද්ද? mango. මම bracket එක close කරලා enter කරොත් මගේ front range එකේ mangoes කී පාරක් අරන් තියෙනවද කියලා මට හොයාගන්න පුළුවන්. manually check කරොත් 1 2 3 4. මට ඒ වගේම mango වගේ මට apples කී පාරක් ගතද කියලා හොයනවා නම් මට තියෙන වෙන මොකුත් කරන්න ඕනේ. මට මෙතනට ගිහිල්ලා mango කියන එක apple කියලා මාර්ක් කරොත් මට apple එක හොයාගන්න පුළුවන්. right? මම මෙතන දුන්නේ එක condition එකක්. right? දැන් මම දැන් ඊළඟට දෙන්න යන්නේ more than one condition. හරිද? හොඳට මතක තියාගන්න ඔයා මොන හරි set of range එකක් select කරලා output එකක් ගන්නකොට with one condition ඔයාට use කරන්න පුළුවන් function එක තමයි count if. right? more than one condition. ඒක 1ද 2ද 3ද 5ද අදාළ නැහැ. more than one condition ආවොත් ඔයාට count if function එක use කරලා count එක හොයන්න බෑ. ඔයා use කරන ඕන function එක තමයි count ifs. right? අපි කරලා බලමු. count ifs equal count ifs open bracket. count ifs එකෙන් මොනවද කියන්නේ? count the number of cells specified by a given set of condition. එක condition එකක් නෙමෙයි. එක condition එකක් හරි more than one condition හරි අපිට fulfill කරගන්න ඕන නම් අපිට හොයාගන්න ඕන නම් අපිට use කරන්න පුළුවන් function එක තමයි count ifs. okay මම tab එක press කරලා bracket එක open කරා. right? මට හොයන්න ඕනේ මොකද්ද? මට දැන් condition දෙකක් fulfill කරන්න ඕනේ. මගේ පළවෙනි condition එක තමයි criteria range 1. ඒ කියන්නේ මගේ පළවෙනි condition මගේ criteria එකේ තියෙන range එක මම select කරනවා. apple නේ. ඒතකොට apple කියන්නේ මේ fruit තියෙන entire column එක මම select කරන්න ඕනේ. comma මගේ පළවෙනි criteria එක තමයි apple. ඒක select කරා. comma මම එක condition එකක් නෙමෙයි දෙන්නේ. මම two conditions දෙනවා. conditions දෙකක් දීලා තියෙනවා. මගේ දෙවෙනි condition එක තමයි මට හොයාගන්න ඕනේ
කළඹු වලින් apples කී පාරක් අරන් තියෙනවද කියලා. එතකොට මගේ තුන්වෙනි condition එක criteria range 2. ඒ කියන්නේ මගේ දෙවනි condition තියෙන entire column එක මම select කරන්න ඕනේ. select කරලා මගේ ඊළඟ criteria එක තමයි location කළඹු. මම ඒ criteria එක select කරලා bracket එක close කරලා enter කරොත් මට හොයාගන්න පුළුවන් මම කළඹු වලින් කී පාරක් apple අරන් තියෙනවද කියලා. මට manually බැලුවොත් 1යි 2යි දෙපාරක් මං අරන් තියෙනවා. මට ඕන මට mango කී පාරක් goal වලින් ගත්තා කියලා හොයන්න ඕන නම් මට ඒකත් හොයාගන්න පුළුවන්. මට තියෙන්නේ මෙතන ගිහිල්ලා mango කියලා type කරලා මෙතන ගිහිල්ලා goal කියලා type කරලා enter කරොත් මට හොයාගන්න පුළුවන් mango මම goal වලින් එකපාරයි අරන් තියෙන්නේ. මෙතන එකපාරයි තව පාරක් මම mango අරන් තියෙනවා ඒ වුණාට ඒක goal නෙමෙයි ඒක candy. තව පාරක් අරන් තියෙනවා ඒකත් goal නෙමෙයි ඒක candy. තව පාරක් මම අරන් තියෙනවා ඒක goal නෙමෙයි ඒක හම්බන්තොට. මම goal වලින් අරන් තියෙන්නේ එකපාරක් විතරයි. Okay, අපි අද ඉගෙන ගත්තා what are the usage of COUNTIF and COUNTIFS function. COUNTIF එකෙන් කරන්නේ අපි මොන හරි set of range එකක් select කරලා count එක හොයනකොට with one condition අපිට COUNTIF කියන function එක use කරලා අපිට හොයාගන්න පුළුවන්. more than one condition තිබ්බත් එතකොට අපිට COUNTIF කියන function එක use කරන්න බෑ. අපි use කරන ඕන function එක තමයි COUNTIFS function. ඒක 2 3 4 කීයක් වුණත් කමන්නේ අපිට conditions කීයක් තිබ්බත් අපිට මේ COUNTIFS කියන function එක use කරලා අපිට හොයාගන්න පුළුවන්. හොඳට මතක තියාගන්න COUNTIFS function එක use කරනකොට ඔයා more than one condition දෙනකොට ඒ conditions හැම condition එකම fulfill වෙන්න ඕනේ. දැන් for example ඔයා condition 3ක් දෙනකොට දෙකක් fulfill වුණොත් ඒක වැඩ කරන්නේ නැහැ. හරිද? ඔයා දෙන conditions සම්පූර්ණයෙන්ම fulfill වෙන්න ඕනේ. Okay. අද මම කියලා දුන්න lesson එක ඔයගොල්ලන්ට පැහැදිලි වෙලා ඇති කියලා මම හිතනවා. මොන හරි doubts තිබ්බොත් මගේ YouTube channel එකට comment කරන්න. Thanks for watching my video. Have a nice day. Bye. Thanks for watching my video. See you on next video. Have a nice day. Bye bye.